සකල සිරියෙන් පිරි මෙම ප්‍රාන්ත රාජ්‍යයේ අධිපතියා වූද අති උත්තම වූද පණ්ඩිතයින්ගෙන් පණ්ඩිත වූද සොරුන්ගෙත් සොරු වූද එදත් සූර්යා අදත් සූර්යා වූද මහ බල පරාක්‍රම වීර ධීර ක්‍රූර වරදාතිස්ස රාජෝත්තමයන්න් වහන්සේ යහපත් වෙන සේක. Come on, come on. නෝනා හෙයි මාතා හෙයි. නෝනාවරුනි මහත්තුරුනි. සම්බා සම්බානා හෙයි. සම්බාවනේ අමුත්තනේ. දූතා හෙයි. දූ දරුවනේ. දිවානා දුක්ඛි දුක්ඛේ ජාති අභිමානා හෙයි. දිනපතා දුක් විඳින ජනතාව අභිමානවත් ලෙස නගා සිටුවීමයි මගේ එකම අරමුණ. පස්සානා කාලෝ තක්කු මුක්කු කර්තා හෙයි. පහුගිය කාලේ මං ටිකක් තක්කු මුක්කු වෙලා හිටියේ. එක් පුල් දෝමාලි. ඒකයි ෆුල් ටයිම් වැඩ කරන්න බැරි වුණේ. බෞජි බෞරා. බල්ලෙක් බිරුවට නෙහි කන්දේස් පාතා හේ. කන්ද පාත් වෙන්නේ නෑ සහෝදරවරුනි. අප්නා දේශ අපේ ප්‍රදේශයේ ලට්කේ රෝටි කාති හේ. උඟ දෙනෙක් කන්නේ රොටි ළමයි. ඇයි යා රෝටි කාති හේ? ඇයි මේ රොටි කන්නේ? අච්චා පිච්චා නහි කාතා. අතේ පිච්චේ නැති හින්දා සහෝදරවරුනි. දිල් අප්නා ඔර් පීත් පරායේ. ඔව් මං මේ සැරෙත් දිනුවට පස්සේ කේසාන් මෙරේ නිර්වස්ත්‍ර පජායිලේ. ඔව් සියලුම ඇඳුම් අඳින අය නිර්වස්ත්‍ර කරනවා..